ආයුබෝවන් ඔයගොල්ලෝ හැම දිනාටම ලුණු දෙහි YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ ක්ලබ් සෑන්ඩ්විච් හදාගන්න විදිහ. අපි මුලින්ම බලමු ඒකට මොනවද ඕන කරන ද්‍රව්‍ය කියලා. මම අරන් තියනවා වාටි කපාගත්තු පාන් පෙති 8ක්. එතකොට චීස් පෙති 2ක් අරන් තියනවා. බටර් මේස් හැන්දක් අරන් තියනවා. තක්කලි සෝස්, මයොනීස් සෝස්, පෙති කපාගත්තු ලුණු, පෙති කපාගත්තු තක්කාලි, මාළු මිරිස්, සලාද කොළ, බිත්තර ඔම්ලට්. එතකොට මේ චිකන් සෑන්ඩ්විච් එකේ ෆිලින් එකට අවශ්‍ය චිකන් එක හදාගමු. ඒකට මම අරන් තියනවා චිකන් කටු රහිත චිකන් එකෙන් ග්‍රෑම් 100ක් පමණ. එතකොට ලුණු තේ හැඳි කාලක්, ගම්මිරිස් තේ හැඳි කාලක්, මිරිස් කුඩු තේ හැඳි කාලක්. එතකොට දෙහි ස්වල්පයක්. මේ ඔක්කොම අපි චිකන් එකට කලවම් කරගන්නවා මේ විදිහට. මේක අපි චිකන් එක සීසන් කරගන්නවා නැත්නම් මැරිනේට් කරගන්නවා කියලා කියන්නේ. මම කලවම් කරගෙන අපි මේක විනාඩි 20ක් තියනවා සීසන් වෙන්න. මේ තියෙන්නේ අපි සීසන් කරගත්තු චිකන් එක විනාඩි 20කට පස්සේ. අපි මේක දැන් ෆ්‍රයි කරගමු. මේ විදිහට පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් බිඳු කිහිපයක් දාලා අපි අපේ චිකන් එක ෆ්‍රයි කරගන්න යන්නේ. අපි මැරිනේට් කරගත්තු චිකන් එක මේ විදිහට ෆ්‍රයි කරගන්න ඕනේ. විනාඩි කිහිපයක් මේ විදිහට අපේ භාජනය වහලා හොඳට තැම්බෙනකම් ෆ්‍රයි කරගන්න. විනාඩි 3ක් විතර මේ විදිහට ෆ්‍රයි කරගෙන අපි අනිත් පැත්ත හරවගෙන නැවතත් විනාඩි 3-4ක් ෆ්‍රයි කරගන්නවා. අපේ චිකන් එක දැන් විනාඩි 7-8ක් විතර ෆ්‍රයි වුණා. දැන් අපේ චිකන් හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. අපි දැන් ලිප් ඕෆ් කරගෙන චිකන් එක බා ගන්නවා. අපි මේ ෆ්‍රයි කරගත්තු චිකන් එක පොඩි කෑලි වලට කපා ගන්න යන්නේ අපි. මේ විදිහට දෙවෙනි පෙරදියට අපි අපේ සෑන්ඩ්විච් එකට අවශ්‍ය කරන බිත්තර ඔම්ලට් එක හදාගන්න යන්නේ. මේකට මම අරන් තියෙනවා බිත්තරය, ගම්මිරිස් තේ හැඳි කාලා, කෑලි මිරිස් තේ හැඳි කාලා, ලුණු තේ හැඳි කාලා. අපි දැන් මේක හොඳට මික්ස් කරගන්නවා. මික්ස් කරගෙන අපි මේක ඔම්ලට් එක හදා ගන්න ඕනේ. මේකේ පළවෙනි පියවර විදිහට අපේ පාන් පෙති ටික බටර් ගාලා ටෝස්ට් කරගන්න ඕනේ. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. බටර් ස්වල්පයක් අරගෙන අපේ පාන් පෙති වල හොඳින් ගා ගන්න. අපි දැන් මේ පාන් පෙති ටික ටෝස්ට් කරගමු. මේ රත් වෙච්ච පෑන් එකක අපේ පාන් පෙති දෙපැත්ත දාලා පොඩ්ඩක් ටෝස්ට් කරගමු. ගොඩාක් ටෝස්ට් කරගන්න එපා කර වෙනකම්. අපි යන්තම් අර
ක්‍රිස්පි ගතියක් චුට්ටක් එනකම් තමයි මේක ටෝස්ට් කරගන්නේ. අපේ පාන් පෙති ඔක්කොම අපි ටෝස්ට් කරගෙන ඉවරයි. අපි මුලින්ම අපි ටෝස්ට් කරගත්තු පාන් පෙත්තක් අරගෙන ඒකට නැවත බටර් චුට්ටක් මේ විදිහට ගා ගන්නවා. ගාගෙන අපි මේ චිකන් එකෙන් ටිකක් අරගෙන මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ අපි ආයෙ පාන් පෙත්තක් අරන් මේ කුඩින් මේ විදිහට තියාගන්නවා. අපි ඒකට දාන්නේ මයෝනීස් සෝස්. මේ විදිහට මයෝනීස් සෝස් දාගන්නවා. ඊළඟ මේ විදිහට පොඩ්ඩක් ගා ගන්නවා. ගාලා ඊට පස්සේ අපි සලාද කොලයක් අරගෙන මේ විදිහට තියාගන්නවා. තියාගෙන පෙති කපාගත්තු ලුණු, තක්කාලි, මාළු මිරිස් මේ විදිහට තියාගෙන අපි ඒක උඩින් මේ චීස් පෙත්තක් තියාගන්නවා. තියාගෙන ආයෙ මේ ටෝස්ට් කරගත්තු පාන් පෙත්තක් අරන් මේ විදිහට තියාගන්නවා. අපි තක්කාලි සෝස් ටිකක් කරනවා. ගාලා අපි ඔම්ලට් හදාගත්තු බිත්තර ඔම්ලට් එකකිනුත් මෙහෙම තියාගෙන තියාගෙන පාන් පෙත්තකින් නැවත වහගන්නවා. අපේ ක්ලබ් සෑන්ඩ්විච් එක ලෑස්ති. මම ඔයගලන්ට කපලා පෙන්නන්නම්. අපි ටූත් පික් දෙකක් කරා ගහ ගන්නවා. මේ උස නිසා එහෙට මෙහෙට වෙනවනේ. ඉතින් අපි හදාගත්තු ක්ලබ් සෑන්ඩ්විච් එක ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන්. ගෙදර තියෙන දේවල් වලින් ඔයගොල්ලොත් හදන්න. හදලා කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ වීඩියෝ නරඹුව ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි.